දැන් වෙලාව රෑ 9:00. ඉතින් ඉස්කෝල නිවාඩු කියන්නේ ඉතින් ලේසි වෙන්නේ නෑ. වැඩ ඇරිලා ගෙදර ගිහිල්ලත් නිකන් ඉන්න දෙන්නේ නෑ. ඉතින් අපේ ඩබලට ෆිල්ම් එකක් බලන්න යන්න ඕනේ කියලා කිව්වා. ඉතින් ඔන්න අපි ආවා ෆෙස්ටිවල් සිටි මෝල් එකට. තනියම නෙමෙයි, අපේ පුතාගේ යාළුවෙකුත් එක්ක තමයි ආවේ. පුතාගේ යාළුවා. ඉතින් මේ ෆිල්ම් එක පටන් ගන්න ඉස්සෙල්ලා, ෆිල්ම් එක බලන්න යන්න ඉස්සෙල්ලා ට්‍රේලර්ස් බලලා ඉවරලා තමයි මේ නැටුම් නටන්නේ අපේ දුව. පේනවනේ කොහොමද නැටුම කියලා ෆිල්ම් එක බලන්න ඉස්සෙල්ලා ඔහොම නම් බලලා එනකොට කොහොමද ඉතින් බලන්න යන්න ඉස්සෙල්ලා ඉතින් ඔන්න දඩේ දාන්න එක්කන් යනවා හිමීට. පේනවනේ ඒගොල්ලන්ට ඕනේ ඒවා ටික ඔන්න අරගෙන ඉල්ල ඔන්න ඒ බිලත් ගෙව්වා. ඒ බිලත් ගෙවලා ඉතින් ඒ බඩු ටිකත් අරගෙන ඔන්න අපි යනවා තියටර් එක ඇතුළට. නම්බර් 16 තමයි ඉතින් අපිට හම්බුනේ මූවි එක තියෙන්නේ ඒකේ කියලා. ඉතින් ඔන්න අපි ගියා මූවි තියටර් එක ඇතුළට. ඒගොල්ලන් හොයන ඒගොල්ලන්ට වාඩි වෙන්න ඕනේ සීට් එක මෙන්න පේනවනේ වාඩිලා බලන් ඉන්නවා ලස්සනට ඊළඟට මූවි එක පටන් ගන්නකන් බලමු. ඉතින් ඔයගොල්ලොනුත් දන්නවනම් පොඩ්ඩක් කියාගෙන යන්න මේ මූවි එක මොකද්ද කියලා. ඔයගොල්ලනුත් දන්නවා අනිවාර්යෙන් මේ මූවි එක මොකද්ද කියලා. කවුරු හරි බලපු කෙනෙක් ඉන්නවනම් කමෙන්ට් එකක් එහෙම දාගෙන යන්න. මෙන්න මේක තමයි මූවි එක. බලන්නකෝ ඔයගොල්ලන් දන්නවද කියලා මේ නටන කෙනා කවුද කියලා. කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඔන්න ඉතින් ඉවර වෙලා පේනවනේ ෆුල් හැපි එකේ කට්ටිය එළියට බෑලා එනකොට එන්න නම් හිතක් නෑ. ඒගොල්ලන්ට තියන්නේ ආයෙ තව ෆිල්ම් එකක් තියෙනවලු, ඒකත් බලන්න ඕනේ කියලා. ඉතින් දැන් රෑ 12 මාර නිසා ඉතින් ගෙදර යන්න ඕනේ. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්.